ब्यूटी बे अकाडमी एक विषय पावत आगे ने अनुलापन प्रोडक्ट मैन्युफैक्चरिंग क्लासेस गया ना इतिंग अपे फर्स्ट बैच का मैं मेरे को टू गोटा खोंडिंग वैध काटी हुई तो करेंगे ने अनु विविध प्रोडक्ट साधन विधे क्रीम सारे के साबान वर्ग को हम द हादा ने किया हरिया कार भी करेंगे ने अनु मैं आला फेस क्रीम वर्ग प्राक्टिकली हदलावा वाइटनिंग फेस क्रीम एंटी एजिंग फेस क्रीम पिंपल रिमूविंग फेस क्रीम ड्राई स्किन ऑयली स्किन फेस क्रीम हदलावा बॉडी लोशन साइड बॉडी लोशन वाइट इन बॉडी लोशन मॉइस्चराइजिंग बॉडी लोशन हदानी विविध समट उचित आकार मे बॉडी लोशन वर्ग निष्पादने वाले क्लास देनावागेम सबन वर्ग एंटीएजिंग सोप पीपल रिमूविंग सोप विशेष वाइटनिंग सोप वर्ग हदागंडे कोहमत कियला देनवा एट अमतरव फेस स्क्रब बॉडी स्क्रब एवागेम फेस पैक वर्ग मे आदि ब्यूटी प्रोडक्ट हम एकम वगे हदागंडे कोहमत कियला वालट क्लास कियला देनवा ඉතින් ගොඩාක් හොඳින් ළමයි වැඩ කටයුතු කරගෙන යනවා ෆස්ට් බැච් එකේ. ඉතින් මේකට ඔයාලට ලංකාවේ අය විතරක් නෙවෙයි අපේ ෆස්ට් බැච් එකේ ඉන්නවා සවුදි, කුවේට්, ඉතාලි, ඕස්ට්‍රේලියා වගේ රටවල් වල ඉඳලා සම්බන්ධ සූම් තාක්ෂණය ඔස්සේ සම්බන්ධ වෙන ළමයි ඉන්නවා. ඉතින් ඔයාලා පිට රටක ඉන්න කෙනෙක් උනත් මේ අවස්ථාවට සම්බන්ධ වෙන්න පුළුවන් ලංකාවෙම වෙන්න ඕනේ නැහැ. ඉතින් ක්ලාස් එක ඔන්ලයින් සූම් තාක්ෂණය හරහා කරන නිසා හරිම පහසුවෙන් ඔයාලට ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. ඉතාමත් සාධාරණ මුදලකට මම හිතන්නේ ලංකාවේ කරගෙන යන ලබන क्लास गोडाक निष्पादन वर्ग इगन गोडाक कट्टी कमती रेकि आवाक करना गमांग अमतर मुदलाक होया मुकुद रेकि आवाक नौकर तमंगिम खेला व्यापार आरंभ करान तीन कोई तरह मदद गेदर वेले नोयाटना आगे मैं निष्पादन आगे मैं ब्यूटी प्रोडक्ट कड़ेगा तमंगे मैं प्रोडक्ट टीका तमंग स्किन टाइप गेलपे हदागण मेहदील दिन वाल हद प्रोडक्ट अलगे दित मित्र अंत दिन पुलवा बटे मम हिता किसम दया कड़ेगा रिना देवर ඉතින් තමන්ගේම අතින් දේවල් නිෂ්පාදනය කරන්නේ කොහොමද? නිවැරදි ප්‍රමිතියට ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමැතිය ලැබෙන විදිහට ප්‍රොඩක්ට් නිෂ්පාදනය කරන්නේ කොහොමද කියලා මේ ක්ලාස් එකේදී ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ ක්ලාස් එක මම හිතන්නේ ඔයාලට ගොඩාක් වැදගත් වටිනා අවස්ථාවක් වෙයි. මොකද දවසට දෙතුන් මැසේජ් එනවා අනිවාර්යයෙන්ම බ්ලීචින් මොනවා හරි ක්‍රීම් එකක් ගාලා හෝම්මේඩ් ප්‍රොඩක්ට් එකක් ගහලා මූණවල විනාශ කරගෙන नमक गमक नैम अडग इंग्रीडियंट मे प्राश्न गुडा कटी गुडा पशु मून वाल विनाशक सुधुन तमंगेम वाइटनिंग क्रीम एक वाइटनिंग सोप एक वाइटनिंग बॉडी लोशन एक वाइटनिंग फेस पैक स्क्रब तम अंटम हदागन पुलवा मंगिता मे प्रश्न वाले गुडा मीदेन पुलवा इथिंग तमंगेम देवाल निष्पादने करगा व्यापार तमे देवाल निष्पादने विलट दिन पिटराट वेलंद पोलेट देन तमांट मे कोस मगी कियला देना एवागेम तमंग स्किन टाइप वर्ग एवागेम खालती आगान मोनादापि भावित आकराने मे निष्पादन संधा मुद्राव मिलती गान पुलुवांतन एवागेम पैकेजिंग सह लेबली मुकदापि कोई तरह हुंदर प्रोडक्ट का कैदुआ तेके लेबल पैकेज हरियाकार तपड़े मार्केट दिन पे इतनी ये संबंध संपूर्ण तरह वाले मे क्लास दिन ये वगेम
මුල සිටම ව්‍යාපාරයක් ආරම්භ කරන්නේ කොහොමද කොහොමද ස්ටෙප් බයි ස්ටෙප් එක ගොඩ නගා ගන්නෙ ඒ හැම දෙම ඔයාලට මේ ක්ලාස් එකේදී කියලා දෙනවා ඒ වගේම ඔයාලට ක්ලාස් එකේ තියරි ප්‍රැක්ටිකල් යන කොටස් දෙකම කවර් කරනවා ඒ කියන්නේ ගොඩක් අයට සමහර වෙලාවට YouTube එකෙන් එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එකෙන් බලලා ප්‍රොඩක්ට් එකක් හදන්න පුළුවන් නමුත් එහෙම නෙවෙයි ප්‍රොෆෙෂනල් ප්‍රොඩක්ට් මැනුෆැක්චරර් කෙනෙක් වෙන්න නම් අනිවාර්යයෙන්ම තියරි දැනුම පොතපතේ දැනුම හරියට මේතන්ට මේ ප්‍රමාණය හරියට මෙන්න මේ ක්‍රීම් එකට මේ ප්‍රමාණය අඩංගු වෙන්න ඕනි කියලා දැනගන්න ඕන ඉතින් ඒ හැම දෙෙම නිසියාකාරව ඔයාලට තියරි දැනුම ලබා දෙනවා මේ ක්ලාස් එකෙන් ඒ වගේම ප්‍රැක්ටිකල් ඒ කියන්නේ ප්‍රැක්ටිකල් කියන්නේ ඒ ක්‍රීම් එක එවෙලම ඔයාලට කොහොමද හදන්නේ කියලා හදලා පෙන්නනවා ඉතින් ඒ හැමදේම සම්පූර්ණයෙන් කවර් කිරීමක් කරනවා මේ ක්ලාස් එක මගේ ඉතින් ක්ලාස් එකට ජොයින් වෙන්න කැමති කෙනෙක් ඉන්නව නම් 077.1800යි 55 කියන නම්බර් එකට කෝල් එකක් දීලා හරි WhatsApp මැසේජ් එකක් දාලා හරි ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඔක්තෝබර් 24 තමයි ක්ලාස් එක ස්ටාර්ට් වෙන්නේ. ඊට කලින් ඔයාලා පුළුවන් තරම් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න බලන්න. මොකද ගොඩක් ළමයිට පහුගිය බැච් එකේදී දිනේ පහු වෙලා රෙජිස්ටර් වෙලා එයාලා සෙකන්ඩ් බැච් එකට ජොයින් වුණා. ඉතින් ඒ වගේ දින පහු කරගන්න නැතුව ඉක්මනින්ම ක්ලාස් එකට ජොයින් වෙන්න ඔයාලට හොඳ වාසනාවන්ත අවස්ථාවක් මං හිතන්නේ මේක ඉතාමත් අඩු මුදලකට සාධාරණ මුදලකට මේ තරම් ලොකු දැනුමක් ලැබෙනවා කියන්නේ ඒක ගොඩක් වටින දෙයක්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඔයාලා මේකට සම්බන්ධ වෙන්න අමතක කරන්න එපා. ඉතින් මේකට වයස් ભેදයක් නැහැ කාන්තා පිරිමි ભેදයක් නැහැ ඕන කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන් ඒ වගේම මේ ක්ලාස් එකේදී අවසානයේදී ඔයාලට වටිනා සහතික පත්‍රයක් හම්බ වෙනවා ඉතින් ප්‍රොෆෙෂනල් ප්‍රොඩක්ට් මැනුෆැක්චරර්ස්ලා විදියට ඔයාලට සමාජයේදී වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් ඉතින් අනිවාර්යයෙන්ම තාමත් ක්ලාස් එකට සම්බන්ධ වෙලා නැති කට්ටිය ඉන්නවනම් ඔයාලට පුළුවන් ඔක්තෝබර් 20ට කලින් ක්ලාස් එකට රෙජිස්ටර් වෙන්න ඔක්තෝබර් 24 ඉරිදා දිනේදී ක්ලාස් එක ස්ටාර්ට් කරනවා. ඉතින් 077.1800යි 55 කියන නම්බර් එකට කතා කරලා ක්ලෝස් ඉන් ඩේට් එකට කලින් ජොයින් වෙන්න අමතක කරන්න එපා. ඉතින් ඒ කියපු නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාලා හරි කෝල් එකක් හරි දාලා අනිවාර්යෙන් ක්ලාස් එකට ජොයින් වෙන්න. ඉතින් මම ඔයාලට ලබන සතිය වැදගත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් අද කියපු පණිවිඩය ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් ලබන සතියේ මේ වගේම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. ඔයාලා හැමෝටම ගොඩක් ආදරේ.